අම්මේ මං මාර හීනයක් දැක්කනේ. මං හීනෙන් දැක්ක නම් අම්මා මට රුපියල් 5000ක සපත්තු දෙකක් අරන් දෙනවා. මේ එහෙනම් උඹ ආයෙ ටිකක් නිදාගෙන තව පොඩ්ඩක් අඩු කරගන්න බලාපන්. අනේ නිකන් ඉන්න අම්මේ අම්මත් මාව විහිළුවට ගන්නවානේ. මං යනවා ආච්චි ගාවට. අපෝ ආච්චි දතුන් නැතුව කොහොමද අනේ ඔය බිස්කට් හපන්නේ? අනිත් එක මේ බිස්කට් හපන වෙලාවක්ද? කෝ අනේ ඔයා. අනේ බං අපේ උන් දැන් අවුරුදු 150ක් ජීවත් වුණා. Nice. Maari කාලාද? අර වැඩ කර නැති දේවල් බං. Bruh. අනවශ්‍ය දේවල්. උඹ වගේ හොයන් නැතුව ඉඳලා. ආච්චිත් මාව විහිළුවට ගන්නවනේ. මං යනවා අම්මා ළඟට.